SLT Mobitel පුළුල්තම ආවරණයක් සහිත වේගවත්ම මොබයිල් 4G ජාලය. ලසිත දිල්ෂාන් 77% ප්‍රතිශතයක් ලබාගෙන මේ රාත්‍රියේ ප්‍රථම වතාවට වීඩියෝ ප්‍රාකාරය ඔසවන්නට සමත් වෙනවා ලසිත් අපි නිරෝෂගේ තොඳ හිනාවක් තියෙනවා මොකද හිතන්නේ ගායනය ගැන
ලසිත් ඇත්තටම නඳුන්නේ නඳුන් නඳුන්ට කියපු දේ ඔපොසිට් එක තමයි ලසිත් කරේ කියන්නේ අඩුපාඩු ගත්තම ශෘති යම් යම් ගැටලු ඔබගෙත් තිබ්බා හැබැයි ලසිත්ගේ තිබ්බේ ඒ ගීතයට ඔහු යොදාගත්ත ගීත අලංකරණ කිසිසේත්ම ඒ ගීතේ තනුවටවත් ඒ රාමුව තුලටවත් කිසිම හානියකින් තොර ඔබ යොදාගෙන තිබ්බ එක අදහසක් ඇතුව මම මේකට කොහොමද මගින් දෙයක් එකතු කරගන්නේ කියන එක ඒක තමයි මං හිතන්නේ කලමනාකරණය කරගන්න මැනේජ් කරගන්නවා කියන්නේ තමන්ගේ ගීතයක් ගායනා කරන්න පුළුවන් හැම තියෙන දක්ෂතාවයක්ම පෙන්වීම නෙමෙයි ගීතය තුලට කරන්න ඕනේ ඔබ දක්ෂ ඇති අනිවාර්යෙන් දක්ෂ ඇති හැබැයි මං හිතන්නේ සියලු දේ යොදා ගන්න ගියාම අපිට මෙතන හරඹයක් වගේ දැනනවා මිස ගීතේ රස විඳින්න බෑ රස විඳින්නට හානි නොවන කලමනාකරණය කරගත්තු යමක් පමණමයි අපිට ගීතයක් වෙනස් කරන්න යොදා ගන්න පුළුවන් කියන මතය තුල තමයි නැත්නම් ඇත්තටම රස විඳින්න බෑ ගීතය ඔබ ඒක හොඳින් තේරුම් අරගෙන තිරමලාසිත ඒකයි ඔබට මම හිතන්නේ ජනතා ප්‍රසාදයක් හිමිවන්න මේ වෙලාවේ අමල් ඇයි දැනුත් මැදිස්තව अंतिम ඉතින් එයා ඒ අවසාතකම් දෙකම වින්ද තමයි නමුත් ඒ හිනාවත් එක මට මේකට ගහගන්න වෙලාවක් නැතුණා මේ මෙතන මේ සොන් එක කිව්වා දැන් නඳුන්ට සාපේක්ෂව ගත්තාම ලසිත කොතනද ඔබට ස්ථානගත ගන්න පුළුවන් නෑ දෙන්නම එකයි මට දෙන්නම එකයි ශිහා ලසිත්ගේ නඳුන්ට වඩා කැපී පෙන දක්ෂතාවයක් පෙන්වුවා පැහැදිලි හඬක් තියෙනවා වැරදි අඩුයි ලසිත ඉදිරියෙන් ඉන්නවා කියලා තමයි මට ඇහුනේ බොහොම තුති සර්